අද මම ඔයාලට මෙන්ෂන් එකක් වෙන්නන්න දන්නේ කුකුල් මස් පීකුළු කරි එකක් කොහොමද හදාගන්න කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම පීකුළු කරි එක හදාන්න ලෑස්ති කරලා තියෙනවා. කෑලි වල කපාගත්තු කුකුල් මස් පීකුළු ග්‍රෑම් 500, හීනෙට කපාගත්තු ලුණු ගෙඩිය, ආමු මිරිස්, සුදු ලුණු, ඉඟුරු, කරපිංචා, කරාමු නැටි, කුරුඳු, එනසා සහ මාළු මිරිස්. විනාකිරි මේසෙනි 2-3, තෙල් මේසෙනි 2-3ක් විතර, මිරිස් කුඩු මේසෙනත් මේසෙනි 2ක් අතර, බැදගත්තු පහේ කුඩු තේහෙන්ද තේන් 2ක් අතර, ගම් මිරිස් කුඩු තේහෙන්ද තේන් 2ක් අතර, කෑලියට කපාගත්තු අලගෙඩි 2ක්, පොල් කිරි කෝප්පයක්. අපි දැන් බලමු කොහොමද මේ කරි එක හදාගන්න කියලා. මේ විදිහට පෑන් එක ලිපේ තියාගෙන මේකට මුලින්ම මේ විදිහට තෙල් ටික දාගන්නවා. තෙල් ටික රත් වෙන වෙනකොට මුලින්ම මම දාගන්නවා කරාමු නැටි, කුරුතු කොතු සහ එනසා. මේ විදිහට එනසා කුරුතු කොතු ටික පොඩ්ඩක් බැදගත්තට පස්සේ ඊට පස්සේ මම දාගන්නවා සුදු ලුණු සහ ඉඟුරු. මේ විදිහට ඉඟුරු සුදු ලුණු ටික පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තා පස්සේ ඊට පස්සේ මම දාගන්නවා ලුණු ටික. මේ විදිහට ලුණු ටික කලවම් කරගත්තා පස්සේ ඊට පස්සේ මම මේක දාගන්නවා මාළු මිරිස්, අමු මිරිස් සහ කරපිංචා ටික. දැන් මේ විදිහට කලවම් කරගත්තා පස්සේ දැන් මේ ලුණු ටික විනාඩි 2-3ක් විතර පොඩ්ඩක් ටෙම්පරල් කරගන්න ඕනේ. මේ ලුණු ටික ටෙම්පරල් කරගත්තා පස්සේ ඊට සම්මත දාගන්න පීකුළු ටික. දැන් මේ පීකුළු ටික මේ විතර පොඩ්ඩක් කලවම් කරගන්න. විනාඩියක් විතර පොඩ්ඩක් කුක් කරගන්න ඕනේ. මේ විදිහට පිටු ටිකක් පොඩ්ඩක් කුක් කරගත්තා පස්සේ ඊට පස්සේ මම දාගන්නවා මේ විදිහට අල කැලි ටික. ඊට පස්සේ මම දාගන්නවා කළු කුඩු, ගම් මිරිස් කුඩු, සහ අවශ්‍ය වන ලුණු කුඩු. මේ විදිහට සේරම හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මම දාගන්නවා මේ විදිහට විනාඩි ටිකක්. දැන් මේක විනාඩි 10-15ක් විතර අඩු මින්නරේ මේ පීකුළු වලින් මුණන වතුර ටිකෙන් කුක් කරගන්න ඕනේ හොඳට.
විනාඩි 5ක් විතර මේක කුක් කරගත්තට පස්සේ ඊට නම් කරන්නේ මේකට දාගන්නවා පොල් කිරි ටික. මේ විදිහට පොල් කිරි ටික දාගත්තට පස්සේ දැන් මේක කිරි කැටි ගහන්න දෙන්නේ නැති වෙන විදිහට හොඳට හැඳිගගා මේක තික් කර එකක් ගන්න දෙනකන් හිඳ ගන්න ඕනේ. මෙන්න මේ ගානට ඉඳී ගන්නවට පස්සේ දැන් මම කරන්නේ මේක ඕෆ් කරගෙන විනාඩි 10ක් 15ක් විතර තව ටිකක් හිඳෙන්න තියලා ඊට පස්සේ බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට කුකුල් මස් පීකුද කරි එකක් හදාගන්නේ. ඉතින් ඕගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.